මං දැන් අහන්න යන්නේ විද්‍යාවට අදාළව ප්‍රශ්නයක්. ඔය ළමයා කියනවා බලන්න, කුල්ලට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකක්ද? විද්‍යාවට කුල්ලක් නෑනේ. දන්නවා මේ දන්නවා දන්නවා දන්නවා. දැන් දන්නවද නැද්ද? නෑ නෑ මේ සර් දන්නවා දන්නවා. ආ it's called කුල්ල. මෙහෙට වරෙන්, මෙහෙට වරෙන්. ආ ආ ආ අම්මා. හෙට එනකොට කුල්ලට විද්‍යාවෙන් කියන්නේ මොකක්ද කියන එක අහගෙන වරෙන්. ඔය ළමයා දෙමළෙන් සෙල්ලවලවේ කියන්නේ මොකක්ද? සර් වල්ල සෙලවේ සර්. ඇඹිලි වල්ල. මං අහපු එක ප්‍රශ්නයකට මුන් උත්තර දුන්නා. මුන් ටික යවන්න ඕන පිස්සන් කොටුවට. ආ ආ හරි. උඹලා දැන් ඕනම ප්‍රශ්නයක් අහපල්ලා මගෙන් මං උත්තර දෙන්නම්. කවුද අහන්නේ? උඹ අහනවද? ඕන ප්‍රශ්නයක් අහන්න පුළුවන් නේද සර්? ඕනම ප්‍රශ්නයක් අහන්න පුළුවන්. නැගිටපන්. මෙහෙට වරෙන්. ඔය ළමයා යන්න අතෙන්. ඔය ළමයා යන්න එහා පැත්තට. දැන් කියන්න බලන්න හැමනියන් කාලෙම වතුර ලැබෙනවද? ඒ වරෙන්. දන්නේ නෑ. දන්නේ නෑ. ඒ වරෙන්කෝ. දන්නේ නෑ. මේ වරෙන්කෝ. දන්නේ නෑනේ. අයියෝ මං කිව්වේ වතුර නැති නියං කාලෙට සර්. මේ අපේ ප්‍රින්සිපල්.